ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා ඔයාලට ඔයාලගේ ජීවිතේ වැදගත්ම දෙයක් හදාගන්න පුළුවන් වීඩියෝ එකක්. ඉතින් මේක ඉගෙන ගන්නවා ට්‍රේඩින් කරන්න අවශ්‍ය නැහැ. ඔයා ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, බිස්නස් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන් මේ ඕනම දෙයක්. ඔයා මොනම කරත් ඔයාට මේ වීඩියෝ එක නම් ගොඩක් වැදගත් වෙයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේමයි මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඔයා අපේ වීඩියෝස් බලලා අපේ content හොඳයි නම් ඔයාගේ යාළුවන් එක්කත් මේ වීඩියෝ share කරගන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. මොකද්ද අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන වීඩියෝ එක? ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලගේ ජීවිතේ ඔයාලගේ ફોකස් එකක් එක්ක දවස් 90ක් වැඩ කරලා ජීවිතේ සාර්ථක කරගන්නේ කොහොමද කියන එක. ඉතින් මේකේ ප්‍රධාන මාතෘකාව තමයි ફોකස් එක. අවධානය. ඔයා කල්පනා කරන්න ඔයාගේ ජීවිතේ ඔයා වැදගත්කමක් දෙන දේවල් කීයක් තියෙනවද? එකක්, දෙකක්, තුනක්, ඊටත් වැඩිද? ඔයා ජීවිතේ වැදගත්කමක් දෙන දේවල් ගොඩක් තියෙනවා කියන එකෙන් අදහස් වෙන්නේ ඔයා කිසිම දෙයකට ප්‍රමුඛත්වයක් දෙන්නේ නැහැ කියන එක. තේරුණාද? ඔයා ගොඩක් දේවල් ගැන කල්පනා කරනවා, ගොඩක් දේවල් ගැන හිතනවා කියලා කියන්නේ ඔයා එක දෙයකටවත් හරියට අවධානයක් දෙන්නේ නැහැ. මම හැමදාම කියනවා වගේ ට්‍රේඩින් වල නම් ඔයා ස්ට්‍රැටජි ගොඩක් පස්සේ යනවා කියලා කියන්නේ එක ස්ට්‍රැටජි එකකටවත් ඔයා අවධානය දෙන්නේ නැහැ. එකක්වත් ඔයා හරියට කරන්නේ නැහැ කියන එක. හරි? ඒ කියන්නේ ඔයාගේ ජීවිතේ ඔයා ફોකස් කරන දේවල් තුනකට වඩා තියෙනවා නම්. හරි? මේ මම කියන දේවල් නෙවෙයි. මේවා රිසර්චර්ස් වලින්, සර්වේස් වලින් හොයාගත්ත දේවල්. හරි? ඔයාගේ ජීවිතේ ඔයා ફોකස් කරන දේවල් තුනකට වඩා තියෙනවා කියලා කියන්නේ ඔයා එකකට ඒ ප්‍රමුඛත්වය දෙන්නේ නැහැ. ඒ ફોකස් එක දෙන්නේ නැහැ. ඒ නිසා ඔයාගේ ජීවිතේ ගොඩාක් බලාපොරොත්තු ඇති, ගොඩාක් ફોකස් ඇති, ඔයා අවධානය දෙන දේවල් ඇති, ඔයා ප්‍රමුඛත්වය දෙන දේවල් ඇති. හැබැයි ඒ වගේනුත් වැදගත්ම දේවල් ටික තෝරගන්න ඔයා වගේ බලා ගන්න ඕනේ. හරි. ඉතින් මේ ફોකස් ගැන කතා කරද්දි තවත් වැදගත්ම දෙයක්. මේක තමයි අද සමාජයේ තියෙන ඉන්න බහුතරයකටම තියෙන්නේ. මොකක්ද? ඒ තමයි broken focus. කැඩිච්ච focus. හරි. ඉතින් අර කලින් කිව්වා වගේ අද සමාජයේ ඉන්න බහුතරයකටම තියෙන්නේ මෙන්න මේ broken focus. සාමාන්‍යයෙන් රිසර්ච් වලින් කියන විදිහට නාගරික සමාජවල ජීවත් වෙන ගොඩක් අයට මෙන්න මේ broken focus එක තමයි තියෙන්නේ. නිකන් හිතන්න ඔයාගේ ෆෝන් එක දවසකට කිසිම හේතුවක් නැතුව කීපාරක් ස්ක්‍රීන් එක ඔන් කරලා බලනවා. නොටිෆිකේෂන් එකක් ඇවිල්ලාද කියලා බලනවාද? Facebook එක පැත්තට ගිහිල්ලා බලනවාද? සාමාන්‍යයෙන් කියන විදිහට නම් දවසකට 112 වතාවක් අපි අපේ ෆෝන් එක බලනවා. හරි? කිසිම හේතුවක් නැහැ. ඇයි අපි එහෙම කරන්නේ? අපි එහෙම කරන්නේ අපිට broken focus එකක් තියෙන නිසා. හරි. ඉතින් ඒක හොඳ උදාහරණයක්. මොකද ඔයා කිසිම දෙයකට හරි focus එකක් දෙනවා නම් අපිට ෆෝන් එක ඇත්තටම කිව්වොත් අමතක වෙලාම යනවා. දැන් අපි සමහර වැඩ කරනවා. ඒ වෙලාවට ෆෝන් එක ඇත්තටම තියෙනවද නැද්ද අමතක වෙනවා. ඒක එක්ස්පීරියන්ස් එක ඔයාලටත් ඇති. හිතන්න ඔයාලා ආසාවෙන් කොහේ හරි ගිහිල්ලා සෙල්ලම් කරනවා. හරි. එහෙම නැත්නම් ආසාවෙන් කාලයකට පස්සේ හම්බෙච්ච යාළුවෙක් එක්ක කතා කර කර ඉන්නවා. ෆෝන් එක බලන්නවත් හිතනවද? නෑ. ඒ වැඩ ටික සේරම ඉවර කරලා තමයි අවිල්ලා ෆෝන් එක බලන්නේ. හැබැයි අපි සාමාන්‍යයෙන් වැඩ කරද්දී දවසකට 112 වතාවක් ෆෝන් එක බලනවා. ඉතින් ඒක හොඳ උදාහරණයක්. ඔයත් එහෙම කරනවා නම් ඔයාට හරි ફોකස් එකක් නෑ කියන්න පුළුවන්. ඉතින් මොකද්ද මේ broken focus එක කියන එක තිබ්බහම අපිට වෙන ඉෆෙක්ට් එක? කැඩිච්ච ફોකස් එකක් තිබ්බොත් ඔයාට මොකද්ද වෙන ඉෆෙක්ට් එක? හිතන්න. ඔයාට තියෙන හොඳ අදහස්. ඒ වගේම තමයි ඔයාට හොඳ මොනවා හරි දෙයක් සම්බන්ධව හොඳ නොලෙජ් එකකුත් තියෙනවා. හැබැයි ඒක ඔයා කරන් යනකොට ඔයාට හරි අමාරුයි.
ඇයි වාට ඒක ෆෝකස් කරලා කරන්න අමාරුයි. නේ මොකද ඔයකට ෆෝකස් කරන්නේ නැහැ. වාට එක තැනක අවධානය යොමු කරගෙන ඉන්න බෑ. ඉතින් එක්සාම්පල් එකක් විතර ගත්තොත් එහෙම දැන් හිතන්න ඔයාට ට්‍රේඩින් සම්බන්ධව හොඳ නොලෙජ් එකකුත් තියෙනවා. හොඳ ස්කිල් එකකුත් තියෙනවා. හැබැයි ඔයාගේ ඔළුවේ තව එක දේවල් තියෙනවා. අපි ඒකටත් එක්සාම්පල් එකක් ගත්තොත් එහෙම ඔන්න ඔයා දැන් බයිනරි ට්‍රේඩින් කරනවා. හරි ඔයාකට මහන්සි වෙනවා වැඩ කරනවා. ඔන්න ඊට පස්සේ ඒක ටික දවසක් කරගෙන යද්දි ඔයාට ඒකේ නොලෙජ් එකක් හැදෙන මොකද ඕනම දෙයක් කාලයක් කරන් යන්න එපා. අපි ඒකට හුරු වෙන්න. ඒතර ඔන්න ටික දවසක් යද්දි ඔයාට හිතෙනවා බයිනරි හරියන්නේ නැහැ. මම කරනවා ෆොරෙක්ස්. ඊට පස්සේ ඔන්න ඔයා මොකද කරන්නේ? අර මෙච්චර දවස් හදන් ආපු දේ මෙච්චර දවස් ඔයා ෆෝකස් කරන් ආපු දේ අයින් කරලා ඉවරලා තව වෙනත් දෙයකට ෆෝකස් කරනවා. ඊට පස්සේ මේකත් හරියන්නේ නැහැ වගේ මං එහෙනම් බයිනෑන්ස් කරනවා. ඔන්න දැන් අරක තිබ්බ ෆෝකස් එක මේකට ගියා. ඒකෙන් තවත් එකකට මාරු වුණා. දැන් තේරෙනව නේද? අපේ ෆෝකස් එක අපි එක දෙයකට තියන්න ඕනේ. හරි ඉතින් මේකට හොඳ මේ ස්ටේට්මන්ට් එකක් තියෙනවා. මේකේ තියෙන්නේ හාව දෙන්නෙක් පස්සෙන් යන මිනිසයා. හරි ඒ කියන්නේ ඔන්න හාව දෙන්නෙක් ඉන්න මේ අපි හිතමු දඩයක්කාරයෙක් කියලා. මේ දඩයක්කාරට හාව දෙන්නෙක් ඉන්නවා. මේ හාව දෙන්න පස්සේ මේ දඩයක්කාරයා පන්නනවා. හැබැයි මේ ස්ටේට්මන්ට් එකේ විදිහට නම් මොකද්ද? මේ දඩයක්කාරයාට මෙන්න මේ හාවෝ දෙන්නගෙන් එක්කෙනෙක්වත් අල්ල ගන්න බෑ. ඒක අනිවාර්යයෙන්ම. මොකද කවුද අල්ලන්නේ? එයාද මෙයාද කල්පනා කර ඉන්නවා. කවදාවත් වැඩේ කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න ඔයාගේ ෆෝකස් එක ඔයා එක දෙයකට තියාගන්න. සැරින් සැරේ ඒක මාරු කරන්න එපා. ඒක ගොඩාක් වැදගත්. ඊළඟ කාරණේ තමයි ලේසර් ෂාප් ෆෝකස්. ඒ මොකද්ද? ලේසර් ෂාප් ඔයා දැකලා ඇති ටෝච් එකකින් වදින එළියයි ලේසර් එකකින් වදින එළියේ අතරේ ලොකු වෙනසක් තියෙනවා. ටෝච් එකකින් වැදුනොත් මොකද වෙන්නේ? ලොකු පරාසයකට ඒක විහිදෙනවා. හැබැයි ලේසර් එකකින් ගත්තොත් එහෙම අපි පොයින්ට් කරන තැනට විතරයි ඒ එළිය වදින්නේ. ඉතින් මේකත් අන්න ඒ වගේ දෙයක්. ඔයා හිතන්නකෝ. ඔයාට කියනවා එහෙම නැත්නම් ඔයාට ඕන වතුර රත් කරන්න මොකක් ඇතුළේද? මුහුදේ. මුහුදේ තියෙන වතුර ටික රත් කරන්න ඕන. ඔයාට පුළුවන්ද? මුහුදේ තියෙන වතුර රත් කරන්න පුළුවන්ද? බෑ. හැබැයි ඔයාට වතුර රත් කරන්න ඕන නම් ඔයාට පුළුවන් මොකක් හරි භාජනයකට දාලා ඒ වතුර රත් කරන්න. ඒක පුළුවන්ද ඔයාට කරන්න? ඒක කරන්න පුළුවන් නේ. අපිට මුහුදේ තියෙන වතුර රත් කරන්න බෑ. හැබැයි අපි ඒක භාජනයක් ඇතුළට දැම්මොත් අන්න ඒකේ තියෙන වතුර ටික රත් කරන්න පුළුවන්. ඒතකොට ඔයා ફોકસ කරන්න ඕනේ මොකටද? මුහුදේ තියෙන වතුර රත් කරන්නද? එහෙම නැත්නම් භාජනයේ තියෙන වතුර රත් කරන්නද? භාජනයේට තමයි ඔයා ફોકસ කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට ගන්නකො. ඔයාට හොඳ ටැලන්ට් එකක් තියෙනවා ටික් ට්‍රේඩින් කරන්න. හරි? ඒතකොට ඔයා මොකද කරන්නේ? ඔයා ටික් ට්‍රේඩින් කරගෙන යනවා. ඔන්න තව කවුරු හරි කෙනෙක් ඇවිල්ලා කියනවා ටික් ට්‍රේඩින් කරන්න එපා මිනිත් ට්‍රේඩින් කරන්න කියලා. මොකද වෙන්නේ? අර මෙච්චර වෙලා ඔයාගේ තිබ්බ ફોકස් එක ආයෙ යනවා වෙන තැනකට. නේ? ඒක නැත්නම් ටික් ට්‍රේඩින් මිනිත් ට්‍රේඩින් කියලා දෙකම තියෙනවා. ඒතර ඔයා බලනවා මම මේ දෙකම කරනවා. ස්ට්‍රැටජි ගොඩාක් ගන්නවා. ඒ ඔක්කොම කරනවා. නෑ. අපි හරියට එක දෙයක් ફોકસ කරලා කරොත්, එක දෙයකට ප්‍රයොරිටි එක දීලා කරොත් අන්න ඔයාට ඒ වැඩේ කරන්න හැකියාව තියෙනවා. හරි? ඉතින් ලේසර් ෂාප් ෆෝකස් එක කියලා කියන්නේ ගොඩාක් පවර්ෆුල් දෙයක්. ඉතින් මේකට තියෙන හොඳ ස්ටේට්මන්ට් එකක්. ඒ තමයි වැදගත්ම දෙයට වැදගත්කමක් දෙන්න කියන එක. ඉතින් ඔයාට මොකද්ද මේ වෙලාවේදී වැදගත්ම දේ? ඒක ඔයා කරන්න. ඔයා විභාග ලියන කෙනෙක් වෙන්න පුළුවන්, ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඕනේ දැන් හොඳ ප්‍රොමෝෂන් එකක් ගන්න. ඉතින් මේ ප්‍රොමෝෂන් එක ගන්න නම් ඔයා ඒක ફોકસ කරලා වැඩ කරන්න ඕනේ. එහෙම නැතුව නිකන් වැඩ කරා කියලා ප්‍රොමෝෂන් එකක් අපිට හම්බ වෙන්නේ නැහැ. ඉගෙන ගන්න කෙනෙකුට ගෙයක් හදන්න ඕනේ කියන ફોકස් එකේ වැඩ කරොත් විභාගේ පාස් වෙන්න බෑ. ඔයා දැන් කරන්න ඕනේ විභාගේ පාස් වෙන එක ફોકસ කරලා වැඩ කරන එක. නේ? අන්න ඒ වගේ තමයි මෙන්න මේ ලේසර් ෂාප් ફોકස් එක වැඩ කරන්නේ. ඉතින් මේ මොන ફોકස් එක තිබ්බත් අපිට මේක කරගෙන යද්දී ලොකු ප්‍රශ්නයක් වෙන තැනක් තියෙනවා. ඉතින් ඒ තමයි සෝෂල් මීඩියා. ඉතින් අපි බලමු සෝෂල් මීඩියා ඉම්පැක්ට් එක කොහොමද වෙන්නේ අපේ මේ ફોકස් එකට.
ඉතින් මේකට හොඳම එක්සාම්පල් එක තමයි දැන් අපි දන්නවා පහුගිය කාලේ TikTok එක ආවා. ඉතින් මේ TikTok එකේදී මොනවද තියෙන්නේ? short videos තමයි තියෙන්නේ. ඊට පස්සේ YouTube එක ආවා. ඉතින් YouTube එකේ මොනවද තියෙන්නේ? ඒත් තියෙන්නේ shorts video. ඉතින් මේ හැම එකේම දැන් trending වෙන්නේ මොනවද? මෙන්න මේ short videos. ඇයි ඒ? ගොඩක් අයට දැන් ලොකු වීඩියෝ එකක් බලන්න බෑ. අර පුංචි වීඩියෝස් ගොඩක් තමයි බලන්න පුළුවන්. මොකද එක වීඩියෝ එකක් ඉවර වෙනකන් ඒ ફોකස් එක තියාගෙන බලන්න ගොඩක් අයට බෑ. උදාහරණයක් විදියට ගත්තොත් එහෙම prank news ඊළඟට short videos useless videos වගේ ගොඩක් අපිට වැදගත් නැති videos වලට තමයි අපි ගොඩක් ප්‍රමුඛත්වය දෙන්නේ අපි වීඩියෝ එකක් බැලුවත්. ඉතින් social media වලට සල්ලි හම්බෙන්නේ කොහොමද? ඔයාලා දන්න විදියට. social media වලට සල්ලි හම්බ වෙන්නේ social media එකෙන් ඔයාගේ focus එක, එතන ඔයාගේ අවධානය එයාලා ගත්තොත්. තේරුණාද? social media සල්ලි හම්බ කරන්නේ ඔයාගේ focus එක එයාලා අරගෙන. මොකද වීඩියෝ එකකට ඔයාගේ මොකක් හරි හදන වීඩියෝ එකකට ඔයාගේ focus එක අරගෙන social media එක මොකද කරන්නේ? සල්ලි හම්බ කරනවා. හැබැයි ඔයාට මොනවද හම්බ වෙන්නේ? දැන් prank වීඩියෝ එකක් බලුවා කියලා ඔයාට මොකද්ද හම්බ වෙන්නේ? හම්බ වෙනවද මොකක් හරි? නෑ. අපිට මොකුත් හම්බ වෙන්නේ නෑ. අපිට වෙන්නේ මොනවද? අපි අපේ focus එක social media එකට දීලා එතනින් social media එක සල්ලි හම්බ කරගන්නවා. අපේ focus එක අපි social media එකට දීලා අපි අපේ energy එක වැය කරගන්නවා. ඉතින් මේක ගොඩක් වැරදි වැඩක්. ඉතින් social media පාවිච්චි කරනවා නම් ඔයා මොන වගේ දේවල් වලටද පාවිච්චි කරන්න ඕන? ඒකත් අපි දැනගෙන ඉන්න ඕන නේ. අපි social media එක පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න ඕන තමන්ගේ focus එකට related ඒකට උදව් කරන videos බලන්න. හරි? ඉතින් මේක ගැළපෙන videos වලට වඩා වැදගත් වෙන්නේ උදව් වෙන videos. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් මේ videos බලන්නේ ගොඩක් වෙලාවට trading කරන අය. හරි? ඒතර trading කරන එක තමයි ඔයාගේ focus එක. trading කරලා ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න. ඒ කියන්නේ මේකෙන් income එකක් ගන්න එක. ඒතර ඔයා බලන්න ඕන social media එකේ බලනවා නම් මෙන්න මේ trading සම්බන්ධව trading වලට related videos. ඒතර මේ trading වලට related videos වලත් ඔයා දන්නවා එදේට ගැළපුණාට වැඩක් නැහැ. මොකද ගැළපෙන ඒවා ගොඩාක් තියෙනවා. ඒ වීඩියෝස් වල ඉගෙන ගන්න අපිට කිසිම දෙයක් නැහැ. නිකම් බොරුවට අරයා සල්ලි හෙව්වා, මෙයා සල්ලි හෙව්වා, ඔය වගේ දේවල් තමයි අපිට දකින්න හම්බ වෙන්නේ. ඉතින් එහෙම දෙයකට වඩා තමන්ට තමන්ගේ මේ ફોකස් එක වැඩි කරගන්න, එහෙනම් තමන්ගේ මේ ફોකස් එක ඇචීව් කරන්න උදව් වෙන වීඩියෝස්. උදාහරණයක් විදියට ගත්තොත් එහෙම ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ට්‍රේඩින් සයිකොලොජි පැත්ත දෙයක් වෙන්න පුළුවන්. ට්‍රේඩින් වල ඩිසිප්ලින් එකක් කියලා දෙන දෙයක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් බලන්න පුරුදු වෙන්න සෝෂල් මීඩියා එකේදී අපි දේවල් ඉගෙන ගනිද්දී. අනිත් දේවල් වලට ඉඩ දෙන්න එපා. මොකද අපි අපේ ෆෝකස් එක තියාගන්න ඕන. ඉතින් ෆෝකස් එක තියාගද්දී අපිට ඒකට උදව් වෙන වීඩියෝස් තමයි අපි බලන්න ඕනේ. එහෙම නැතුව අර අනිත් දේවල් බලලා අපිට එකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. මොකද කිසිම දෙයක් ඉගෙන ගන්නෙ නැහැ. තමන්ගේ ෆෝකස් එක නැති වෙන වීඩියෝස් ගොඩක් වෙලාවට බලන්න එපා. ඊළඟ දේ තමයි find your top focus. ඔයා අහලා ඇති වැඩ 10ක් භාගයට කරනවට වඩා එක වැඩක් හරියට කරන එක ගොඩක් වැදගත්. කරන වැඩ ටික සේරම භාගයට ඉවර කරන්න ඕනේ වැඩ ගොඩාක් කරන්න. අපි කරන වැඩේ හරියට කම්ප්ලීට් කරොත් අන්න ඒක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ නිසා අද ඉඳන් ඔයා මුලින් කරන්න ඕන දේ මුලින් කරන්න. හරි? ඒක හරියට පටන් ගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට ඕනේ බයිනරි වලින් සාර්ථක වෙන්න. එහෙනම් මුලින්ම ඔයා බයිනරි ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න. බයිනරි ට්‍රේඩින් කරන්න පටන් ගන්න. ඒකට ඒ ફોකස් එක දීලා, ඒ ප්‍රයොරිටි එක දීලා ඒ වැඩේ කරන්න. මොකද මේ ප්‍රමුඛත්වය නැත්තම් ඒ වැඩේ කරන්න බෑ. ඊට පස්සේ ඔයා කරන දේදී දැන් උදාහරණයක් විදිහට අපි ට්‍රේඩින් කරනවා, බයිනරි කරනවා. ඔන්න කවුරු හරි කෙනෙක් ඇවිල්ලා බයිනරි සම්බන්ධව මොනවා හරි නෙගටිව් දෙයක් කියනවා. හරි? අපි මොකද කරන්නේ? අපේ අර තිබ්බ ફોකස් එක එතන ඉවරයි. ආපහු අර තිබ්බ හොඳ ફોකස් එකක්, টොප් ફોකස් එකක්, බ්‍රෝකන් ફોකස් එකක් බවට පත් වෙනවා. ඒ වගේ වීඩියෝස් බලන්න එපා. විශේෂයෙන් ට්‍රේඩින් කරනවා නම්. ට්‍රේඩින් විතරක් නෙමෙයි ජොබ් එකක් කරනවා. උනත් ඒත් ඒ වගේ තමයි. මොකද සමහර අය ඉන්නවා ජොබ් එක කරන තැන අපෝ මේ ජොබ් එක කරලා වැඩක් නැහැ, මේකේ ප්‍රොමෝෂන්ස් නැහැ, අරක නැහැ, මේක නැහැ කියනවා.
ඉතින් අපිත් කල්පනා කරනවා ඇත්ත තමයි. මෙයා මෙච්චර කල් කරනවා, මෙයා මෙච්චර කල් කරනවා, ඒ උනාට කිසිම දෙයක් නැහැ, වැඩක් නැහැ කියලා. නෑ. ඉතින් වැඩක් නැත්තම් එයා එතන වැඩ කරන්නේ නෑනේ. දැන් සමහර අය ඉන්නවා ට්‍රේඩින් කරනවා. හැබැයි ට්‍රේඩින් හොඳ නෑ කියන. ඉතින් හොඳ නැත්තම් අයි කරන්නේ. නේ? ඒ නිසා ඒ දේවල් හොඳට මතක තියාගන්න. තමන්ගේ ෆෝකස් එක නැති වෙන කිසි දෙයක් කරන්න එපා. තමන්ගේ ෆෝකස් එක තියාගන්න තමන් කරන දේට. හරි? මේකට තියෙනවා මැජිකල් ෆෝමියුලා එකක්. මොකද්ද මේ ෆෝමියුලා එක? මේක හොඳට අහගන්න. මේක ඔයා මේ විදියට කරොත් ඔයාට අනිවාර්යෙන් හොඳ ෆෝකස් එකක් එක්ක කරන ඕනම දෙයක් සාර්ථක කරගන්න පුළුවන්. ඒ තමයි one focus 2 hours per day for next 3 months. මොකක්ද ඒ කියන්නේ? එක ෆෝකස් එකක් තියාගන්න. ඒ ෆෝකස් එක වෙනුවෙන් දවසට පැය 2ක් වැඩ කරන්න. කොච්චර කාලයක්ද? මාස 3ක්. එක ෆෝකස් එකක් තියාගෙන මාස 3ක් යනකම් ඩේලි දවසට පැය 2ක් ඒ වෙනුවෙන් වැඩ කරන්න. ඉතින් මේක ට්‍රේඩින් වලට ඇප්ලයි කරගන්න හරි ලේසි. එක ෆෝකස් එකක් ට්‍රේඩින් වලින් සාර්ථක වෙන එක සහ මොකද්ද? මම කරන්නේ ටික් ට්‍රේඩින් නම් ටික් ට්‍රේඩින්, මිනිට් ට්‍රේඩින් නම් මිනිට් ට්‍රේඩින්. ඒ මොකෙන් කරත් එක ස්ට්‍රැටජි එකක් තෝරගන්න. ඒ ස්ට්‍රැටජි එක තෝරගෙන දවසට පැය 2 ගානේ මාස 3ක් එක දිගට ප්‍රැක්ටිස් කරන්න. ලොස් වෙන ඒවා ප්‍රශ්නයක් නැහැ, ප්‍රොෆිට් වෙන ඒවා ප්‍රශ්නයක් නැහැ. වෙන්න ඕන එකම දේ දවසට පැය 2 ගානේ මාස 3ක් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේක ඔයා හරියට කරොත් අනිවාර්යයෙන්ම ට්‍රේඩින් වලින් යන සාර්ථකත්වය කාටවත් නවත්තන්න බෑ. අනිවාර්යයෙන්ම සාර්ථක වෙන එක වෙනවමයි. මේක හරියට කරන්න. රියල් කරලා ලොස් වෙලා ඉන්න කෙනෙක් නම් රියල් ට්‍රේඩින් නවත්තන්න මාස 3කට නවත්තලා මේ විදියට කරලා බලන්න. ඔයාට අනිවාර්යයෙන්ම සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේක කරන්න පුළුවන් අය අනිවාර්යෙන් අද ඉඳලා මේ වැඩේ පටන් ගන්න. මාස 3ක් ගියාට පස්සේ මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වැඩේ හරි ගියාද? කල්පනා කරන්න ඔයා ප්‍රමුඛත්වය දෙන දේ මොකක්ද කියලා. 2ක් නෙවෙයි, 3ක් නෙවෙයි, 4ක් නෙවෙයි, එකක් විතරක්. ඒ මොකක්ද කියලා අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඒ වෙනුවෙන් මහන්සි වෙන්න අද ඉඳලා වැඩේ පටන් ගන්න. එහෙනම් ෆෝකස් එක ගැන ඔයාලට කියලා දෙන්න අද අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඉතින් ඔයාට ට්‍රේඩින් සම්බන්ධව තවත් දේවල් ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ ක්ලාසස් වලට ජොයින් වෙන්න මේ ඔයාලට පේන නම්බර් එකට කතා කරලා. එහෙනම් අදට අපි වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මතක ඇතුව බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් වගේ යාළුවන් එක්කත් මේ වීඩියෝ එක share කරගන්න. අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලා හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.